අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ටෙක්නෝ YouTube channel එකත් එක්ක. ඉතින් අද මේ playlist එක මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ Windows tips and tricks කියන playlist එක යටතේ. ඉතින් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපි මොන හරි දෙයක් ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරනකොට අපිට හොඳ ඩවුන්ලෝඩ් මැනේජර් එකක් නැති ප්‍රශ්නේ. ඉතින් ඇත්තම කතාව කිව්වොත් ගොඩක් වෙලාවට අපි මේ ඉන්ටර්නෙට් එක through මොනවා හරි ඩවුන්ලෝඩ් කරනකොට අපි හිතමුකෝ දැන් Google එක ඇතුළට ගිහිල්ලා අපි ඩවුන්ලෝඩ් කරනවායි කියලා. මොකක් හරි පොඩි ඇප්ලිකේෂන් එකක් අපි හිතමු ෆ්‍රී කැම් එක අපි ඩවුන්ලෝඩ් කරනවායි කියලා. මේ විදිහට ෆ්‍රී කැම් එක ඩවුන්ලෝඩ් කරනකොට ස්ක්‍රීන් රෙකෝඩ් එක ඩවුන්ලෝඩ් කරනකොට මෙතනදී වෙරිෆයි කරගන්න කියලා කියන ඊමේල් එකක් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. මගේ ඊමේල් එකක් දීලා. ඉතින් මේ විදිහට ඔයාලා බලාගත්තොත් එහෙම ඔයාලට මේ පේනවා. ඉතින් මේ බ්‍රවුසර් එකේ උඩ තමයි මේක ඩවුන්ලෝඩ් වෙන්නේ. ඉතින් මේක මට පවුස් කරලා ආයෙ මට මේ බ්‍රවුසර් එක ක්ලෝස් කරලා මට ආයෙ පස්සේ වෙලාවකින් මේ ඩවුන්ලෝඩ් එක කන්ටිනියු කරන්න බෑ. මම දැන් මේ බ්‍රවුසර් එක ක්ලෝස් කරොත් එහෙනම් මොකද වෙන්නේ? මෙහා සම්පූර්ණයෙන්ම මේක අයින් කරගන්නවා මේ ඩවුන්ලෝඩ් වෙන එක. ඒ කියන්නේ පවුස් කරලා එහෙම තියාගෙන ආයෙ අපිට පස්සේ ඩවුන්ලෝඩ් කරන්න එහෙම බෑ. ඒකට දැන් අනිත් කාරණාව තමයි අපි හිතමුකෝ අපි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ටිකක් ස්ලෝ කියලා. ඒ වගේ වෙලාවල් වලදී වැරදිලා හරි රීට්‍රයි වුණොත් එහෙම කියන්නේ මේක කැන්සල් වුණොත් එහෙම ඩවුන්ලෝඩ් වෙන එක කැන්සල් වුණොත් එහෙම ආයෙ අපිට මේ ඩවුන්ලෝඩ් කරන එක රීස්ටාර්ට් කරන්න බෑ. එතකොට සම්පූර්ණ මේ ඩවුන්ලෝඩ් කරපු ෆයිල් එක අපි පොඩි මෙතන නම් මෙගාබයිට් 20ක විතර පොඩි ෆයිල් එකක් මීට වඩා GB 2-3ක ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරනකොට මෙන්න මේ ගැටලුව ගොඩක් වෙලාවට එනවා. ඉතින් මේ ගැටලුවට විසඳුමක් තමයි ඉතින් අද ඔයාලට අරගෙන එන්න හදන්නේ. මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ අද මේ කරන වීඩියෝ එක ඇතුලේ ඉතින් අද ඔයාලට මම මේ ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න හදන්නේ එතනින් ක්ලෝස් කරගන්න ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන අපිට ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ෆ්‍රී තියෙන සොෆ්ට්වෙයාර් එකක් ගැන. ඉතින් මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් එක ඇතුලේ අපි පළවෙනිම මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන එක මෙතන සර්ච් බාර් එකේ ගහගමු. ඩවුන්ලෝඩ් මැනේජර් ෆ්‍රී ඩවුන්ලෝඩ් ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන ඇප්ලිකේෂන් එකෙන් තමයි අපි මේ ඉෂුව එක මේ හරිගස්ස ගන්න හදන්නේ. ඉතින් මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන ඇප්ලිකේෂන් එක අපිට නිකන් ලැබිලා තියෙන ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් අරගත්තොත් එහෙනම් මේක අපි සල්ලි වලට අරගන්න ඕන. හැබැයි මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් එක 100% අපිට ෆ්‍රී දෙන සොෆ්ට්වෙයාර් එකක්. ඉතින් මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙන විශේෂත්වයක් තමයි මේ සොෆ්ට්වෙයාර් එකට පුළුවන් ටොරන්ට් ඩවුන්ලෝඩ් කරන්නත්. අපි හිතමුකෝ අපි ටොරන්ට් වලින් මොනවා හරි දෙයක් අපි ඩවුන්ලෝඩ් කරගන්නවා කියලා. හරි YTS හරි මොකක් හරි එකකින් අපි ෆිල්ම් එකක් ඩවුන්ලෝඩ් කරගන්නවා කියලා. අපිට ඒකට වෙනම BitTorrent හරි uTorrent හරි මොකක් හරි ටොරන්ට් ඇප්ලිකේෂන් එකක් ඕන. ඉතින් මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් එක පාවිච්චි කරනකොට අපිට වෙනම ටොරන්ට් ඇප්ලිකේෂන් එකක් ඕන වෙන්නේ නැහැ ටොරන්ට් ෆයිල් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් එක ඇතුළේම අපිට තියෙනවා ටොරන්ට් ඩවුන්ලෝඩ් කරගැනීමේ පහසුකමක්. ඉතින් ඒක නිසා තමයි මේ ඩවුන්ලෝඩ් මැනේජර් එක මේ තරම් වැදගත් වෙන්නේ. ඒ වගේම ඔයාගේ හිතමුකෝ අපි පවුස් කරලා අපිට මේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරලා වගේ මොන හරි දෙයක් අපිට කරගන්න ඕන වුණොත් එහෙම ඔයාගේ කම්පියුටර් වලට රීස්ටාර්ට් කරලා ඔයාගේ ඩවුන්ලෝඩ්ස් වෙන ෆයිල්ස් ටික ඔයාලට පවුස් කරන්න. ඔයාලට පවුස් කරාට පස්සේ ඔයාලට මේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරන්න ඕනේ. ඉතින් රීස්ටාර්ට් කරලා ඉවර වුණාට පස්සෙත් ආයෙමත් ඔයාලට ඔයාගේ ඩවුන්ලෝඩ් කරලා භාගයට නතර කරපු ෆයිල් ටික ආයෙසරයක් ඩවුන්ලෝඩ් කරන එක ස්ටාර්ට් කරන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා බෑ. ඉතින් අපි වෙබ් බ්‍රවුසර් එකේදී නිකම්ම මොන හරි ෆයිල් එකක් ඩවුන්ලෝඩ් වෙන්න දැම්මොත් එහෙම මේක ටිකක් කරගන්න අමාරුයි. ඉතින් ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් ගැන කියන්න තියෙන ඉතින් මේ ටික තමයි. ඉතින් අපි මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරලා බලමු. ඉතින් ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන එක උඩ මේ පළවෙනි ලින්ක් එක උඩ ක්ලික් කරලා මම මේ වෙබ්සයිට් එක ඇතුළට යනවා. මේ වෙබ්සයිට් එක ඇතුළට ගිහලා මම මෙතන මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ ක්ලික් කරගන්නවා. මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක උඩ ක්ලික් කරගත්තම ඔයාලට පේනවා ඇති මෙතන උඩින් මගේ ඩවුන්ලෝඩ් වෙනවා මේ ඇප්ලිකේෂන් එක. මේකට මිනිත්තු කිහිපයක් යයි. චුට්ටක් බලාගෙන ඉමු. මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ මම මුලින් මේක ඉන්ස්ටෝල් කරගන්නවා. හරිද? මම මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න මම මෙතන ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් කියන එක උඩ ඩබල් ක්ලික් කරගන්නවා. ඩබල් ක්ලික් කරගෙන මේ ඩවුන්ලෝඩ් මැනේජර් එකේ සෙටප් එක ස්ටාර්ට් කරගන්නවා. ඊට පස්සේ මම මේ install for all user කියන එක දෙනවා. මේක all user කියන එක දීලා මම මේක ඒක උඩ ක්ලික් කරලා මම මෙතන මේකේ උඩ yes කියන එක දෙනවා. හරිද? yes කියන එක දුන්නාට පස්සේ මෙයා ඔටෝමැටිකලි මෙයාගේ ලොකේෂන් එක සිලෙක්ට් කරගන්නවා. ඔයාලට කැමති නම් මේ ලොකේෂන් එක වෙනස් කරන්න පුළුවන්. හැබැයි මම මෙතන මේ ඩිෆෝල්ට් තියෙන ලොකේෂන් එකේම තියෙනකොට මම මේක ඉන්ස්ටෝල් කරගන්නවා. ෆ්‍රී ඩවුන්ලෝඩ් මැනේජර් මේ අහනවා ක්‍රියේට් කරන්න ෂෝට්කට් එකක් ඩෙස්ක්ටොප් එකේ ඒ වගේම ක්වික් ලොන්ච් එකේ. ඉතින් ඔයාලා කැමති නම් ඩෙස්ක්ටොප් එකේ මේ ක්වික් ලොන්ච් එකේ මේක දෙක ක්‍රියේට් කරගන්න පුළුවන් ගැටලුවක් නැහැ. මෙතනදී මම මේ දෙක මේ විදිහට ඩිෆෝල්ට්ම තියලා මම මේක ඉන්ස්ටෝල් කියන එක උඩ ක්ලික් කරගෙන මම මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්නවා.
ඇපලිකේෂන් එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. එතකොට මේක ආයෙසරයක් මාව රීඩිරෙක්ට් කරන මේ කට්ටියගේ වෙබ්සයිට් එකට කන්ග්‍රැචුලේෂන් කියලා තියෙනවා. මෙයාලගේ වෙබ්සයිට් එකේ මම මේක ඩවුන්ලෝඩ් කරාට ස්තුති කරලා වගේ දෙයක්. ඒ වගේම ඊට පස්සේ මේක දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ මම මෙතන මේ ෆිනිෂ් කියන එක උඩ ක්ලික් කරගන්නවා. හැබැයි අපි මේ ෆිනිෂ් කියන එක උඩ ක්ලික් කරගත්තයි කියලා මම මෙතන ඉන්ටර්නෙට් ඩවුන්ලෝඩ් මැනේජර් කියලා පොඩ්ඩක් ටයිප් කරගන්නවා. internet free download manager කියන එක මෙතන දහනවා would you like to make free download manager default torrent client මේක ඔයා දෙන්න set as a default කියලා ඔයා මේක මෙතනදී set as a default කියන එක දුන්නාට පස්සේ මෙයා default අරගන්නවා ඔයාගේ torrent files download කරන ඒවා. ඒ කියන්නේ ඔයාගේ තොරකට uTorrent පත් BitTorrent පත් කිසිම software එකක් ඕනේ වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් ඔයාගේ මේ default තියෙන ඔයාගේ free download manager එක through ඔයාගේ torrent file download කරගන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මම මේක set as a default කියන එක දීලා click කරගන්න. හැබැයි දැන් මම දැන් මේක මේ විදියට දුන්නත් මම දැන් ආයෙමත් සරයක් ගිහිල්ලා බැලුවොත් මේ free cam කියන එක මම මෙතනදී ආයෙසරයක් මේක re-download කරගන්න ඕන නිසා මම මේ click කරනවා. හරිද? හැබැයි මෙතන මෙහෙම දුන්නත් ආයෙමත් මෙයා මොකද කියන්නේ? මෙයා මෙතන ඉඳන් අර මේ free download manager එකකින් ඉඳන් නෙවෙයි download වෙන්නේ web browser එකකින් තමයි. ඒකට හේතුව තමයි මේකේ extension එක තාම මම මේකට දාලා නැහැ. ඒක extension එක නැති නිසා තමයි කියන්නේ free download manager extension එක නැති නිසා මේ browser එක දන්නේ නැහැ free download manager එක මගේ computer එකේ install වෙලා තියෙනවද නැද්ද කියලා. ඉතින් ඔයාගේ browser එකට මේ extension එක install කරගන්න ඔයා මෙතන මේ තියෙන මේ ඉරි කැලි තුන උඩ, ඒ කියන්නේ මෙතන මේ settings වලට යන්න තියෙන, නැත්නම් මේ preference වලට යන්න තියෙන main menu එක උඩ click කරන්න ඕන. මෙතන main menu එක උඩ click කරාට පස්සේ මෙතන තියෙනවා preferences කියලා එකක්. මේක උඩ එක වතාවක් click කරන්න. මේක උඩ click කරලා ඔයා යන්න මේකේ පල්ලයට මේ විදිහට යන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් browser integration කියලා එකක්. මේ browser integration කියන එකේ මේ Microsoft Edge extension කියන එක උඩ click කරන්න. ඒ කියන්නේ ඔයාගේ Google Chrome එක නම් තියෙන්නේ. Google Chrome එක උඩ ඒ කියන්නේ Google Chrome extension කියලා තියෙනවා. මොකද මම මේකට Google Chrome එක install කරලා නැහැ. ඒක නිසා මේක පෙන්වන්නේ නැහැ. ඒ වගේම ඔයාගේ Mozilla Firefox නම් තියෙන්නේ. browser එක ඔයාලට පුළුවන් මේ Mozilla Firefox කියන එක උඩ click කරලා ඒ අදාළ extension එක download කරගන්න. ඉතින් මෙතනදී මගේ තියෙන්නේ Microsoft Edge එක. ඒක නිසා මම මේ Microsoft Edge එක උඩ click කරලා මම මේ අදාළ extension එක මේ මගේ web browser එකට download කරගන්නවා. මෙතනදී allow extension from other stores කියලා එකක් තියෙනවා. මම මේක allow කරනවා. මේක allow කරගන්නවා. මේක අනිවාර්යයෙන්ම allow කරගන්න. එහෙම නැති වුණොත් අර මේකේ තියෙන extensions install කරන්න බැරි වෙනවා. ඊට පස්සේ මේ add to Chrome කියන්නේ දැන් මේක Chrome එකට එන extension නෑම තමයි මෙතන මේ Edge එකටත් දීලා තියෙන්නේ. ඒ නිසා මේක add to Chrome කියලාමයි තියෙන්නේ. මේ add to Chrome කියන එක උඩ click කරගෙන add extension කියන එක උඩත් මම click කරගන්නවා. මෙහෙම click කරගත්තට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති free download manager කියන එක ඇවිල්ලා තියෙනවා. හරිද? දැන් මෙතන software එකක් තියෙනවා. දැන් මගේ extension එකත් තියෙනවා. හරිද? මම ආයෙමත් සරයක් මෙතනට ඇවිල්ලා මේ free camera කියන එක free cam කියන එක download කරන්න කියලා කියනවා. දැන් මේකෙන්නේ මොකෙන්ද? දැන් browser එකෙන් නෙවෙයි. දැන් browser එකේ මෙතනින් download වෙන්න ආවේ නැහැ කිසිම දෙයක්. මෙයා කෙලින්ම free download manager එකට යවනවා. මෙතන මේ computer එකේ free download manager එක තියෙනවා. free download manager එක through මේක download වෙන්න කියලා. ඉතින් මම මෙතන download කියන එක උඩ click කරලා මම මෙතනින් back වෙන්නම්. ඔයාලට එතකොට පේනවා ඇති මේ මගේ file එක download වෙනවා. ඉතින් torrent file උත් මේ විදිහටම ඔයාලට download කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැතුව torrent හරි ඕනම වෙබ්සයිට් එකක තියෙන ෆයිල් එක දැන් ඔයාට free download manager එක පාවිච්චි කරලා download කරගන්න පුළුවන්. ඉතින් අදට මේ වීඩියෝ එක ඉවරයි. ඉතින් ගොඩක් ස්තුතියි හැමෝටම subscribe කරන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න. Thank you.